ඉතින් ආයුබෝවන් කියලා පිළිගන්නවා කවින්දු ටෙක් ප්‍රෝ යුටියුබ් channel එකෙන් ගේන අලුත්ම අලුත් වීඩියෝ එකකට. ඔන්න ඉතින් අද වීඩියෝ එකෙන් ගෙනල්ලා තියෙන්නේ ඕගොල්ලන්ට රුපියල් 50000ක වගේ බජට් එකට ඕගොල්ලන්ට PC එකක් බිල්ඩ් කරගන්න. ඉතින් මේකත් ඕගොල්ලන්ට යන්නේ රුපියල් 50000ක් විතරයි. එහෙනම් අපි ඉන්ට්‍රෝ එකට ගිහිල්ලා එමු අපේ වීඩියෝ එකට. හරි ඉතින් ඕගොල්ලන්ට ඉස්සෙල්ලාම කරන්න තියෙන්නේ ඕගොල්ලන්ගේ වෙබ් බ්‍රවුසර් එකට ඇවිල්ලා mdcomputers.lk කියලා සර්ච් කරන්න. ඉතින් ඒකට සර්ච් කරාට පස්සේ ඕගොල්ලෝ මෙන්න මේ විදිහට mdcomputers.lk කියලා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකට pop up වෙනවා. ඉතින් මේකට ආවට පස්සේ ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙන්න මෙතන md computers කියන උඩ ක්ලික් කරන්න. ඉතින් guys ඕගොල්ලෝ ඒක උඩ ක්ලික් කරාට පස්සේ ඕගොල්ලන්ව මේගොල්ලන් MD කම්පියුටර්ස් වල වෙබ්සයිට් එකට තමයි එන්නේ. ඉතින් ඕගොල්ලන්ට මතක ඇති මම කලිනුත් මේ වගේම PC එකේ කොටේෂන් එකක් හදාගන්න වීඩියෝ එකක් කරා. ඉතින් මම හිතුවා ඕගොල්ලන්ට PC build එක තමන්ටම කියලා 50000ට අඩුවෙන් කරගන්න පුළුවන් නම් ඒක හොඳයිනේ. ඒකින්ද ඕගොල්ලන්ටත් ඒ වගේ එකක් ගේන්න ඕනේ කියලා හිතුන හින්දා තමයි මම ඒක ගේන්න හැදුවේ. ඉතින් ඔන්න අද වීඩියෝ එකෙන් ඕගොල්ලන්ට කලින් විදිහටම build your PC කියන උඩ ක්ලික් කරන්නයි තියෙන්නේ. ඉතින් ඒක උඩ ක්ලික් කරාට පස්සේ ඔයාලන්ට බලා ගන්න පුළුවන් වෙනවා create a quotation කියලා මෙන්න මේ විදිහට වැල්ලා තියෙනවා. ඉතින් මම අද PC එක build කරන්න යන්නේ මෙන්න මේ items ටික දාගෙන. හරි. ඉතින් මං අද මුල ඉඳන් කියලා යන්නම් ඔයාලට කොහොමද මේව ගන්න පුළුවන් කියලා. හරි. ඉතින් අපි ඉස්සෙල්ලාම යමු අපේ processor එකට. ඉතින් මේ processor එක ඇවිල්ලා Intel Core i5 3rd gen processor එකක්. ඉතින් මේක ඇවිල්ලා US processor එකක්. ඉතින් උගලන්ට මේක මාකට් එකේ සාමාන්‍ය 4500ට විතර මිලදී ගන්න පුළුවන්. ඉතින් ඊළඟ එක තමයි motherboard එක. ඉතින් මේක ඇවිල්ලා ඔයගොල්ලන්ට සාමාන්‍යයෙන් normal DDR3 වගේන motherboard එකක් වෙනවා. හැබැයි මේකෙත් හොඳ performance එකක් තියෙන motherboard එකක් කියලා කිව්ව හැකියි. ඉතින් ඕගොල්ලන්ට මේකත් මාකට් එකේ රුපියල් 5000කට වගේ මිලදී ගන්න පුළුවන්. ඉතින් මම කූලර් එකට ඇවිල්ලා ගත්ත RGB CPU cooling fan එක. ඉතින් මේක ගත්තේ ගොඩක් ඔයගොල්ලන්ක කැමති RGB කේසින් වලට කොහොමත් ගේමින් පැත්තට එනවනම් කොහොමත් RGB වෙන්න එපා. ඉතින් ඒකින්ද මම ගත්ත RGB CPU cooling fan එක. හරි. ඉතින් මේ RAM එක විදිහට මම යොදාගත්තේ DDR3 8GB used desktop RAM card දෙකක්. ඉතින් මේක 3500ක් කිව්වට ඔයගොල්ලන්ට 3000ට වගේ ගන්න පුළුවන් මාකට් එකේ. ඒ වගේම තමයි storage drive එක විදිහට යොදාගන්නේ 500GB used desktop SATA hard එක. ඒ වගේම තමයි මේකේ VGA card එක විදිහට GT 2GB VGA card එක යොදාගන්නේ. මේකට GT යොදාගන්නේ GTX යොදාගන්න බැරි ගොඩක් GTX used ඒවා ගොඩක් කට්ටිය පාවිච්චි කරනවා. හැබැයි GT graphic card ගොඩක් popular නෑ. ඒකින්ද ගොඩක් කට්ටිය පාවිච්චි කරන්නේ නෑ. ඒකින්ද අපිට මේ price එකට ගන්න පුළුවන් අඩුම graphic card එක මේකින්ද මම GTA 2GB VGA card එකක් මේකට යොදා ගන්නවා. ඒ වගේම තමයි මේකේ casing එක විදිහට අපි golden field snow casing එක තමයි යොදාගන්නේ. ඉතින් ඒ වගේම තමයි power supply එකට අපි 500 power supply එකකුත් keyboard and mouse විදිහට JDEL K13 office keyboard and mouse combo pack එකකුත් යොදා ගන්න. මෙන්න මේ විදිහට රුපියල් 43200කට අපිට මේ විදිහට PC එක බිල්ඩ් කරගන්න පුළුවන්. ඉතින් උගලන්න මේකට මොනිටර් එකකුයි කේබල්ස් උයි ඒ වගේම තව ස්පීකර්ස් උයි වගේ දේවල් දාලා ඔයගොල්ලන්ට රුපියල් 55000කට වගේ ෆුල් සෙට් PC එකක් බිල්ඩ් කරගන්න පුළුවන්. ඉතින් මම මගේ කොටේෂන් එක පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකෙන් දාලා තියන්නම්. ඉතින් එතකොට ඔයගොල්ලන්ට මගේ කොටේෂන් එක බලාගෙන ඔයගොල්ලන් කොටේෂන් එකත් අප්ඩේට් කරගන්න පුළුවන්. ඉතින් මම වීඩියෝ එකේ ඉස්සරහට පෙන්නන්නම් මම හදාගත්ත කොටේෂන් එක කොහොමද කියලා. එහෙනම් අපි ඒක බලන්න යමු.
හරි ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි mdcomputers.lk එකෙන් හදාගත්ත අපේ කොටේෂන් එක බලාගන්න පුළුවන් වෙන්නේ. ඉතින් තව දෙයක් ඕගොල්ලන්ට කියන්න තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට මේ කොටේෂන් එක යූස් කරන්න පුළුවන් ඕගොල්ලන්ගේ කොටේෂන් එක හැදුවට පස්සේ හදලා දවස් 7කට වෙනකම් විතරයි. ඉතින් ඊට පස්සේ ඕගොල්ලන්ට මේ කොටේෂන් එක යූස් කරන්න බෑ. ඕගොල්ලෝ අලුත් කොටේෂන් එකක් හදාගන්න ඕනේ. ඉතින් තාම කවිඳු ටෙක් ප්‍රෝ සබස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන් මම සබස්ක්‍රයිබ් කියන බටන් එක උඩ ක්ලික් කරලා නොටිෆිකේෂන් එකත් ඕල් දාලා ප්‍රෙස් කරන්න. එතකොට තමයි මම දාන වීඩියෝස් ඔයගොල්ලන්ට නොටිෆිකේෂන් මාර්ගයෙන් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් කමෙන්ට් එක උත් දාගෙන යන්න මගේ වීඩියෝ එක හොඳයිද නරකයිද කියලා. ඉතින් මේ වගේ වීඩියෝස් ඕන නම් පල්ලෙහෙන් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න. එහෙනම් ආයෙත් දවසක මේ වගේ අලුත් වීඩියෝ එකකින් හැමෙමු. සුබ දවසක්.